මිනිසක් පීඩාවට පත් වෙලා සිටිද අවස්ථාව තුළ විශේෂයෙන් තරුණ පිරිස හැටියට කොළඹ විශ්වවිද්‍යාලයේ හෙද පීඨයේහි සිසු පිරිස කල්පනා කළා තමන් ඒ අධ්‍යාපන කාලය තුළ පුරා වසර තුනක් සපිරීම නිමිති කරගෙන ඒ සඳහා ආශිර්වාද සිද්ධ කිරීමත් එවගේම ඒ තම තමන් නමින් පරලෝසගත ඥාතීන් සේපත් කරලා පින් අනුමෝදන් කිරීමත් එවගේම සියලුම විශේෂයාවන්ට සහ උන්ගේ දෙමව්පියන්ට එවගේම පීඨාධිපතිතුමාගේ කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට ආශිර්වාද සිද්ධ කිරීමත් අරමුණු කරගෙන සිද්ධ කරන වටිනා පින්කමක් හැට විශේෂයෙන් සේපත් කරන්නට උනේ ඒ වගේ අවස්ථාවක් අරමුණු කරගෙන එහෙ දුර බැහැර ගිවාගෙන දෙනියා ප්‍රදේශයේ ඉඳන් දුර බැහැර ගිවාගෙන මේ ස්ථානයට පැමිණලා ඒ සම්බුද්ධ පූජාවට මහා සංඝරත්නයට දානීය අවශ්‍ය දාන උපකරණ බොහෝ රාශියක් පූජා කරලා වටිනා පින්කමක් සිදු කළේ විශේෂයෙන්ම මේ පින්කමේ අරමුණුත් එක්ක බැලුවහම බොහොම සත්පුරුෂ වටිනා අරමු ඇති කරගෙන තිබෙන්නේ සාමාන්‍යයෙන් මේ පින්කමේ තියෙන විශේෂත්වය තමයි මේ වගේ තරුණ පිරිසක් ඒක රාශී වීම එකක් විශේෂයක් ඒ වගේම මේ වගේ යහපත් අදහසක් ඇති කර ගැනීම තවත් විශේෂයක් හැටියට සේපත් කරන්න බොහොම කලාතුරකින් කෙනෙක්නේ මේ වගේ යහපත් පැත්ත කල්පනා කරන්නේ දැන් මේ වගේ අවස්ථාවන් තුළ බොහෝ දෙනෙක් කරන්නේ තමන් తాවකාලික වශයෙන් වින්දනයක් ලැබනවා. తాවකාලික සතුටු වෙලා ඒ අවස්ථාවෙදී නිමවටපත් කරලා දානවා. නමුත් මෙවැනි දෙයක් සිද්ධ කළාම මේක අනුස්මරණීයයි. හැමදාම මතක තියෙනවා. මේක මතක තියෙන හේතු කාරණා කීපයක් තියෙනවා. එකක් තමයි විශේෂයෙන්ම මේක මතක තියෙන එකම කාරණාව මේ කාලය දිහා බැලුවහම මේ කාලය අපිට කවදාවත් අමතක වෙන්නේ නැහැ. පින් කරන්න කැමැත්ත තියෙන්න ඕනේ. දැන් මේ ළමයින් නැත්නම් මේ පිරිසට මේ ශිෂ්‍යයවන්ට කාටවත් කවුරුවත් බල කළෙත් නැහැ. තර්ජනය කළෙත් නැහැ. මෙයා ඒක රාශිය වෙලා කල්පනා කළා තම තමන්ම ඒක අරමුණකට ආවා. මේ විදිය දෙයක් අපි කරන්න ඕනේ කියලා. ඒක තමයි හිතේ කැමැත්ත. මේ කැමැත්තෙන් සිද්ධ වෙන්නේ පින්කමක්. මේ තේරාසනේ ලොකුහාමුදුරන් වහන්සේවත් ඒ පෞල්ව අයවත් කවුරුවත් තර්ජනය කළා කිව්වනම් මේ පින්කමක් මේ විදියට කරන්න ඕනේ කියලා මෙච්චර සංවිධානයක් ඇති වෙන්නේ නැහැ. මොකද එහෙම අපිට කළත් ඒක පිළිබඳව හිතලා අපිට ආව සතුටු වෙන්න බෑ. නමුත් අපි සිය කැමැත්තෙන් අපිට කැමැත්තක් ඇති වුණා අපි මේ වගේ පින්කමක් කරන්න ඕනේ කියලා කැමැත්තෙන් පින්දහම් සිද්ධ කරන්නේ. ඒතර කැමැත්තෙන් කළාම අපිට හැමදාම සතුටු වෙන්න පුළුවන්කම තියෙනවා. දැන් මේ පින්කම් වලින් ආනිසංස හැටියට අරගෙන බැලුවොත් දානීය කියලා කියන්නේ දානයක් පූජා කළා කියලා කියන්නේ පංච බලම පූජා කළා වෙනවා. ආයසේ වර්ණේ සැපේ බලේ ප්‍රඥාව මේ කියන පංච බලම් පූජා කළා වෙනවා දානයක් පූජා කරලා. දන් දෙන්න ලේසි නෑ. දන් දෙන්න සෑහෙන අමාරුයි. සෑහෙන කැපකිරීම කරන්න ඕනේ. දානයක් දෙන්න ගියාම ඉස්සෙල්ලම හදාගන්න අමාරුම දේ තමයි හිත කියලා කියන්නේ. මොකද අපි හැම කෙනෙක්ගේම හිතේ ලෝභය තියෙනවා, ද්වේෂය තියෙනවා, මෝහය තියෙනවා. ඔක නැති කවුරුවත් නෑ කියනකොට නම් කියනවා මගේ හිතේ ලෝභයක් නෑ, මගේ හිතේ ද්වේෂයක් නෑ, මගේ හිතේ මෝහයක් නෑ කියලා ඕන තරම් අපිට කියන්න පුළුවන්. හැබැයි පුදුජන හැම කෙනෙක්ගේම හිතේ ලෝභ දේශ මොහ තියෙනවා. ඒ තියෙන තාක් කල් කවදාවත් දන් දෙන්න බෑ. අපි අවස්ථානුකූලව පින්කම් කරනකොට මේ ලෝභ දේශ මොහ කියන අකුසල සිත් යටපත් කරගන්නවා. තදංග වශයෙන් අවස්ථානුකූලව යටපත් කරගන්නවා. යටපත් කරගෙන අලෝභ අද්වේෂ මොහ කියන කුසලකාමී සිත් ඇති කරගෙනයි පින් කරන්නේ. දානංච යුද්ධං සමානමාහු කියනවනේ. දානය යුද්ධය දෙකම එක සමානයි කියනවා. සෑහෙන කැපකිරීම කරන්න ඕන. කාලය, ධනෙ, ශ්‍රමය මේ හැම දෙයක්ම කැප කරලා මේ වටිනා පින්කම සිද්ධ කළේ මනස සතුටු වෙන්න අද දිනය තුළ මේ ආකාරයෙන් සහ සම්බන්ධ වෙලා තමන්ගේ ජීවිතය තුළ බොහොම අනුස්මරණීය වටිනා පින්කමක් සිද්ධ කළා කියලා වඩ වඩා සතුටු වෙන්න කියන බව විශේෂයෙන් මේ වෙලාවේ සිහිපත් කරමි. උතුම් වූ නිර්වාණය පිණිස දෙවියන්ට මේ කුසල ධර්මයන් හේතු වාසනා වේවා කියලා පාරමිතා. මේ සිදු කරගත් උදාරතර කුසල ධර්මයන්ගේ බලයෙන් බුද්ධ ධම්ම සංඝයාන දිවී රත්නයේ සුවිසි ගුණ බලයෙන් එය කරණ කිරී අධ්‍යාපනාදී සියලු කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථකව සිදු කරගෙන දීප්තිමත් අනාගත උදාකර ගැනීමට හැමදෙනාගේම ජීවිතය තුළ අවශ්‍ය නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. කායික මානසික සුවසහනය ලැබේවා.
පිංගනුමෝදන්නු දෙවියන්ගේ දේව රැකවරණ නිගාසරි සම්පත්ති ලැබේවා. ලැබුවා වූ නව වර්ෂයේ සෞභාග්‍යමත් නව වර්ෂයක් කරගන්නට ශක්තිය ධෛර්ය වාසනාව නිගාසරි සම්පත්තියේ දීප්තිමත් අනාගතයක් උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේ සිදු කරගත් උදාර්ථර කුසල ධර්මයන් හැම දිනාට මෙලව ජීවිතයේ වාසනාවන්ත කරගෙන පරලොව ජීවිතය අපවත් කරගෙන හැමතුතුම් නිර්වාණය පිණිස මේ කුසල ධර්මයන් හේතු වාසනා වේවා.